ඇලන් ටියුරින් ඉන්න ෆිල්ම් එකක් තියෙනවා. මේ ඔයාලා බලලා තියෙනවද දන්නේ නැහැ. මොකක්ද මේ ෆිල්ම් එකේ නම ළමයි? මොකද්ද? මතකද? ඇලන් ටියුරින් ගැන තියෙන ෆිල්ම් එකක් මේ The Imitation Game කියලා. හරිද? The Imitation Game. මේක මම නිකන් මූවි එකක් මම නිකන් මේක මතක් කරන්නම් මෙතනින්. ඒ මූවි එකේ තියෙන්නේ ළමයි මේ හිට්ලර් කියලා කෙනෙක් ඉන්නවනේ. හිට්ලර් කෙනෙක් කෙනා මොකද කරේ පොර? අර තමන්ගේ හමුදා යොදවලා වෙනත් රටවල් ආක්‍රමණය කරන්න හරිද? එයා මේ ප්ලෑන් කරපු එක්කෙනෙක්. අපි හිතමු මම ඒක අර මම ඒක හොඳ නරකද ජජ්මන්ට්ස් එහෙම නැහැ. හරිද? නියුට්‍රලි මම දන්න කතාව. හරිද? ඉමිටේෂන් ගේම් කියන ෆිල්ම් එක ඩවුන්ලෝඩ් කරගෙන බලන්න. ෆිල්ම් එකේ තියෙනවා හරිද? කවුද එයා මේ ඇලන් ටියුරින් කියන පුද්ගලයා ඉන්නකො මේ කවුද හිට්ලර් තමන්ගේ හමුදාවන් වලට ළමයි හැමදාම පණිවිඩ යවවලු. හැමදාම පණිවිඩ යවවලු හමුදාවන් වලට මේ මෙන්න මෙහෙමයි ඊළඟ ආක්‍රමණයට යන්න ඕනේ, මෙන්න මෙහෙමයි ඊළඟ යුද මෙහෙම සිද්ධ වෙන්න ඕනේ කියලා ඉවරලා මේ ඒ පණිවිඩ යවනකොට ඒවා එන්ක්‍රිප්ට් කරලා යවවලු. එන්ක්‍රිප්ට් කරනවා කියන්නේ මොකද්ද? ඒ කියන්නේ නිකන් ඔයාට රවා ගන්න ඕනේ හෙලෝ කියලා නම් මේ පණිවිඩේ තුන්වෙනි පාර්ශවයක් අතට හම්බ වුණොත් එහෙම එයා දැනගන්නවනේ මට හෙලෝ කියලා යවා ගන්න යුමනාව තිබිලා තියෙන්නේ කියලා. ඒක නිසා සරලව කිව්වොත් මම මේකේ හැම අකුරක්ම ඉස්සරහට දාලා H අකුර වෙනුවට I අකුර, E අකුර වෙනුවට F අකුර, L වෙනුවට M, O වෙනුවට P. මෙන්න මෙහෙම මේ මෙච්චර සරල ඒවා යවන්නේ නැහැ. හරිද? right? මේක යවපුවා මේත් තේරෙනවනේ අර මගුල තමයි යවලා තියෙන්නේ කියලා. එක අකුරක් පිටිපස්සට දාපු ගමන් ටක් ගාලා වැඩේ තේරෙනවනේ. හරිද? right. සරලව කිව්වොත් එහෙම නෑ ස්පොයිල් කරන්නේ නෑ. හරි? ෆිල්ම් එක ස්පොයිල් කරන්නේ නෑ. මම මේ ස්ටෝරි ලයින් එක මම කියන්නේ. හෙලෝ කියන මැසේජ් එක වෙනුවට හිට්ලර් කරලා තියෙන වැඩේ තමයි එයා එක්තරා මැෂින් එකක් පාවිච්චි කළා. මැෂින් එකේ නම තමයි එනිග්මා. හරිද? මේ පරිගණක ඉතිහාසය ලස්සනයි. එනිග්මා. හරි? මෙන්න මේ එනිග්මා කියන පරිගණක යන්ත්‍රයක් එක පාවිච්චි කළා මැසේජ් එක අතින් සාමාන්‍ය විදිහට ලියලා ඊට පස්සේ ඒකෙන් මොනව කරාලුද? මෙන්න මේ කේතනය කරාලු. එන්ක්‍රිප්ට් කරාලු. ඊට පස්සේ එනිග්මා කෝඩ් එකක් තියෙන්න ඕනලු මැසේජ් එක රිසීව් කරන කෙනා ගාව. ඒ කෝඩ් එකෙන් ඕනලු ආපහු පාරක් මොනව කරගන්නද? මේ මැසේජ් එක Tamanට හම්බුනහම මොකක්ද මූ මේ කියන්න හදන්නේ කියලා මැසේජ් එක හදාගන්න. එයා ප්‍රසිද්ධ මාධ්‍ය වලින් sannivedanaya කරලා තියෙන බ්‍රෝඩ්කාස්ටිං කරලා තියෙන. අපි හිතමු කියන ඕනෙම කෙනෙකුට එයාගේ ට්‍රාන්ස්මිෂන් එක අහගෙන ඉන්න පුළුවන්. අහන් හිටියට තේරෙන්නේ නැහැ මොනවද කියන්නේ. මේ අකුර අර අකුර කියලා කියනවා. අපි හිතමු රේඩියෝ ට්‍රාන්ස්මිෂන් එකක් කියලා ටක් ගාලා අපි රේඩියෝ එකක් ඔන් කරගෙන ඉවරලා අදාළ අකුරු ටික ඔක්කොම අහගෙන ලියා ගන්නවා. ලියාගත්තට ඒ ලියාගත්ත පාර්ශවයට තේරෙන්නේ නැහැ හිට්ලර් මොකද කරන්න හදන්නේ කියලා. අයියේ විකෘති කරපු මැසේජ් එක තමයි එයා ට්‍රාන්ස්මිට් කරන්නේ. ඒගොල්ලෝගේ කට්ටියටම විතරයි ඒක ආපහු තිබ්බ මැසේජ් එක බවට පත් කරගන්න පුළුවන්. හරිද වැඩි? දැන් මේ එතකොට එංගලන්තෙන් රජයෙන් මිනිස්සු අරගෙන තෝර බේරගෙන ඒ කියන්නේ ඔය අපිට ෆිල්ම් එකේ පේනනේ එහෙම පත්තරවල පසල්ස් පුරවන කට්ටිය හරියට ඒගොල්ලෝගේ ඔළුව වැඩ කරන එක විදිහකටනේ. හරිද? ගණන් හදන කට්ටිය මහාචාර්යවරු අන්න ඒ වගේ කට්ටිය ගොඩාක් එක්කන් ඇවිල්ලා එක තැනකට ඒගොල්ලොන්ට හැමදාම උදේට හිට්ලර් යවන මැසේජ් එක මෙන්න මෙහෙම අරගෙන දීලා ඒගොල්ලන්ට කියනවලු හවස් වෙනකම් මේක දිහා බලන් ඉඳලා කොහොම හරි මොකද්ද මේ මැසේජ් එක කියලා තේරුම් ගන්න බලන්න කියලා. හරිද? එතකොට මොකද වෙන්නේ? මේ අර ඇලන් ටියුරින් කියන මිනිස්සයා විතරක් ඇවිල්ලා ඒ වැඩේට තේදීපත් වෙලා දවස් දෙකක් අර විදිහට ඩිකෝඩ් කරන්න බලලා මිනිහා කියනවලු මේක මේ මිනිස්සෙකුට තනියෙන් කරන්න පුළුවන් වැඩක් නෙමෙයි. මේක මෙන්න මේ ඇත්ත තිබ්බ මැසේජ් එකේ ඉඳන් කෝඩ් කරපු මැසේජ් එක වලට පත් කරේ යන්ත්‍රයකින් නම් අපි මේ යන්ත්‍රයේ ක්‍රියාවලිය ආපස්සට සිද්ධ කරන යන්ත්‍රයක් හදන්න ඕන. එහෙම කරොත් අපිට උදේ ඉඳන් හවස් වෙනකොට මැසේජ් එක ඩිකෝඩ් කරගන්න බැරි වෙන එකක් නෑ කියලා එයා කියනවා. හරිද ළමයි? ෆිල්ම් එකේ හැටියට අද යවන දැන් මේක අද එක අකුරක් ඉස්සරහට දාලා කෝඩින් කරේ. ඊළඟ දවසේ එක අකුරක් පිටිපස්සට දාලා කොයි කියන්නේ ඊයේ මැසේජ් එක අද හවස් වෙනකොට ඩිකෝඩ් කරගන්න බැරුණොත් වැඩක් නැහැ. හෙට තියෙන අලුත් කෝඩ් එක. අනිත් එක දැන් මෙතෙන්ට ගිහිල්ලා අර පැත්තෙන් ගහපිය ගියපුවාම මේක ගැහුවට පස්සේ වැඩක් නැහැ ඩිකෝඩ් කරගන්න. වැඩේ වෙලා ඉවරයි. හරිද? එයා දෙන සංඥාන පිළිපැදුනාට පස්සේ වැඩක් නැහැ. අපි යුද්ධ දිනන්න නම් මොකද වෙන්න ඕන? කලින් දැනගන්න ඕනේ මූ කොහෙටද ගහන්න එන්නේ වරෙන්. හරිද? වරෙන් ගහන්න කියලා වෙරලා රැකලා ඉන්න පුළුවන් එතකොට දෙන්න ෂොට් එක. හරි? අන්නේ එතකොට මොකද වෙන්නේ මේ අර ඇලන් ටියුරින් කියන කෙනා කියනවලු මේ මොකද්ද අපි මේකට වෙන යන්ත්‍රයක් හදමු කියලා. ඒ යන්ත්‍රය හදන්න try කරන කතාව තමයි මේ The Imitation Game එකේ තියෙන. සරලව මම නිකන්
පොඩි බෑග්ග්‍රවුන්ඩ් එකක් කිව්වේ කිසිම දෙයක් ස්පොයිල් උනේ නැහැ කතාව බලන්න ලස්සට